ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ උත්සව කාලෙට ගැලපෙන රස වෑහෙන අතුරුපසක්. හරිම ලේසියෙන් අමුද්‍රව්‍ය දෙකකින් ඔයාලට මේක හදන්න පුළුවන්. ඕනේ කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. ඉතින් ඔයාලට ලේසියෙන් මෙතනින් බලන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම දැන් මුලින්ම කැරමල් එක හදන්න මේ භාජනයට එකතු කරනවා සීනි මේස හැඳි 2-3ක්. ඒකටම එකතු කරනවා වතුර මේස හැන්දක්. දැන් සීනි ටික කැරමල් වෙන අතරේ අපිට පුළුවන් හදන භාජනයේ හොඳට තෙල් හරි බටර් හරි තවර ගන්න. සීනි ටික කැරමල් කරනකොට ඔයාලා මේකට හැන්ද දාන්න ඕන නැහැ. මෙන්න මේ වගේ කරකව කැරමල් කරගන්න. මේ වගේ පාටට ආවම ඔයාලා සැලකිලිමත් වෙන්න. කැරමල් එක ඉක්මනටම පිච්චෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ වගේ ලස්සන රන්වන් පාටට ආවම ඉක්මනටම භාජනයට මාරු කරගන්න. මම දැන් මෙතන අරගෙන තියෙනවා චොක්ලට් ග්‍රෑම් 90 පැකට් එකක්. ඒක මේ වගේ අපිට පුළුවන් බෝල් එකකට එකතු කරගන්න. මම දැන් මුලින්ම කරන්නේ චොක්ලට් ටික දිය කර ගන්නවා. වතුර එක උණු වෙනකොට අපිට පුළුවන් චොක්ලට් භාජනය මේ වගේ උඩින් තියලා හොඳට හැඳි ගාලා දිය කර ගන්න. මේ වගේ හොඳටම දිය වුණාට පස්සේ අපිට පුළුවන් චුට්ටක් නිවෙන්න පැත්තකින් තියලා තියන්න. දැන් මෙතන මම අරගෙන තියෙනවා බිත්තර සුදු මද 3ක්. ඔයාලට ඕන නම් මේකට ලුණු පිංච් එකක් එකතු කරන්න පුළුවන්. ඒක අත්‍යවශ්‍ය නැහැ. දැන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට හයි ස්පීඩ් එකේ බීට් කරන්න පටන් ගන්න. මේක සොෆ්ට් පීක් වෙනතුරු ඔයාලා හොඳට බීට් කරන්න. මේ වගේ පීක් එකක් ආවට පස්සේ ඔයාලට පුළුවන් බීට් කරන එක නතර කරන්න. දැන් අපේ චොක්ලට් ටිකට බිත්තර සුදු මද වලින් මේස හැඳි 2-3ක් දාලා හොඳට දිය කර ගන්න. ඊළඟට අපිට පුළුවන් මේ මිශ්‍රණය ආයෙත් බිත්තර සුදු මද වලට එකතු කරලා හොඳට බීට් කරගන්න. දැන් ඔන්න අපේ පුඩින් මිශ්‍රණය හරි. කැරමල් එකත් හොඳට සෙට් වෙලා තියෙනවා. මම දැන් පුඩින් මිශ්‍රණය කැරමල් එකට උඩින් දානවා. ඊළඟට ෆොයිල් කොලයකින් මේ වගේ ආවරණය කරගන්න. මම අද මේ පුඩින් එක හදන්නේ රයිස් කුකර් එකේ. ඉතින් මම රයිස් කුකර් එකේ පොට් එකට ස්ටෑන්ඩ් එකක් තියලා ඒකෙන් භාගයක් වෙන්න වතුර දානවා. ඊළඟට අපිට පුළුවන් අපේ පුඩින් මිශ්‍රණය තියලා රයිස් කුකර් එකේ තියලා විනාඩි 20ක් විතර හොඳට ස්ටීම් කරගන්න.
දැන් ඔයාලට පේනවා ඇති මේක හොඳට ස්ටීම් වෙලා තියෙනවා. ඔයාලා මේක චුට්ටක් නිවෙන්න තියන්න. නිවුනට පස්සේ ෆ්‍රිජ් එකේ විනාඩි 30ක්වත් දාලා තියන්න. දැන් අපිට පුළුවන් මේ වගේ වටේ බුරුල් කරලා අනිත් පැත්තට හරව ගන්න. මෙන්න මේ වගේ ලස්සන රසම රසපාට පුඩින් එකක් තමයි අපිට එන්නේ. මේ පුඩින් එක බිත්තර වලින් හැදුවට බිත්තර රස බිත්තර ගඳ එන්නේ නැහැ. ගොඩාක්ම රසවත් හරිම පුංචි වෙලාවකදී හදන්න පුළුවන්. ගොඩාක්ම වෙනස් විදිහේ පුඩින් එකක්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.